මේ කිව්වා මොකද්ද කියලා? අපි මේ පූල් එකට යනවා හරිද වඳුරව? වඳුරව පූල් එක නාන්න යන්න ආවා. ඌ මාතර කරා නාන්න යන්න. හායි හායි ඔව් ඔව් දන්නවනේ ඉතින් මට පුදුම ගැහිල්ල. ආයේ මේ මෙතන මචං ෆිල්ටර් ඉඳලා ගහලා ඉන්නේ. අපි මේ හැමදේම හෝදනවා. ඒ වගේ තැනක තමයි දැක්කේ මේවා. ෆවුන්ටන් ස්විමින් පූල් කියලා තියෙනවා ගයිස්. 20ක් තියෙනවා මෙතන ඉඳලා. මොකද ඔය කියන්නේ මේ? බලපන් මෙතන කොහොමද බලපන් අනිත් පූල් වගේද බලපන් අපි ගියේ. බලන්න මෙතන කොහොමද කියලා රිවිව් එකක් දෙමු ඊළඟ. එතන හොඳයි මං අපි ඉතින් අන්තිමටම ගියේ. ඉරිදා වගේ නේ. ඒ මනුස්සයා ඔක්කොම ඒ කියන්නේ මේ ෆිල්ටර් ඉඳලා ගහලා තියෙන හොඳ පිරිසුදුක් තියෙනවා. මේ ඒ මනුස්සයා හොඳට ඔක්කොම හෝදලා කරලා සුද්ධ කරලා ගිය සේරම හොඳ. ඒක බලාගන්න එක්ක. අබල කොලයක් කරුණා. කොලයක් කරුණත් අර දැල තියෙන මේකක් දාලා අර ගන්නවා. අබ රෙකමන්ඩ් කරන්න පුළුවන් තැනලු බලමු නා. වතුර රහද කියලා බලමු. මිදුලන්නේ අහනවා. පිට කලවන්නේ. ඒ වතුර රස මොකෙන්ද අහන්නේ? අපි බලමු බීලා බලමු. ඉතින් මේක වතුර යන්නේ නෑනේ. නිදුලංග. මොකද ඉතින් අපි දුර බැහැර ගෙවල් ඉන්නේ බාල්දියෙන් නාන්න මේ හැමතැනම නෑ බාල්දියෙන් නාන්න. පූල් එකට කියලා ආවේ මේ තියෙන පූල් එකලු. මේ පූල් එකේ ඒ ඇති මචං මේක නෑ අරගෙන නාන්න ඕන. මේ ගෙදර නානවා පූල් එක පෙන්නේ ඈ දෙක අප්පන්. යාවි යාවි. මේක දඟලන්න. මූ නිකන් ඒ ඌ ඇත්ත වගේ. මේකෙන් බයි. දැන් මේක නෑ බං. අන්න ඌ යට බං. කොහෙද උන් තියෙන්නේ ඒක? අපි නම් ආවේ බද්දයම ඇවිල්ලා වඳුරඹට ඇවිල්ලා වඳුරඹ පොලිසිය පහුවල චුට්ටක් එනකොට වම් පැත්තට තියෙන පාර බෝඩ් එකක් ගහලා තියෙනවා. එතන ඉඳලා මීටර් 400යි නේ. 400ක් වගේ නේ. 400. මොකද බං? නෑ 400ක්වත් නෑ නේ. 400 කියලා බෝඩ් එකේ තිබ්බේ නෑ. මොකද මේ නම මේ ෆිල්ටර් වැඩ මචං. නම මතක නෑ නේ. ෆවුන්ටන් ස්විමින් පූල්. අන්න එහෙම ෆවුන්ටන් ස්විමින් පූල් වඳුරඹ. අර තියෙන්නේ. අර තියෙන බෝඩ් එක ගහලා. ඒ තියෙන ප්ලේස් එක. ජූස් එකක් ගෙනත් දෙන්න නැද්ද? මේ ඔව් ඔඩර් කරන්න ඕනේ ඒවා. අර 350ට අමාරුයි. 350 නම් ජූස් මේ එකක් තියෙන නේ බං. මේ මාතර ඉඳලා බාස්කට් එන්න ආන්නේ නෑ කියලා. දැන් නෑ වගේ. සංජය අයියා. අතෙන් හරි හරි. නහය වහගනින් හොඳ. ඔහොම නෑ යකෝ. ඔහොම නෙමෙයි. වගේ කකුල් දෙක ඔව් මල්ලන්න එපා යකෝ කිව්වා. පොඩ හිටන් පොඩ හිටන්. හරි බැට්ට විතර හදන්න පුළුවන් නේ බලන්න බලන්න බලන්න. සංජෝ මේක පෙන්වන්නේ පස්සේ. හරි හරි. හෙල්මට් එක ගත්තා නම් වරෙන්කෝ. බෝලයක් දාගන්න. මට පුළුවන් බෝලේ දාලා වෙන වෙනවා. බෝලේ ගොඩ ගැලුවා යාළුවනේ. යමු දේ. මම කොහෙද දාන්නේ? වැඩි කියන්න නම් එපා. හවුල් හවුල් බෝලයි. හවුලේ බෝලයි. මූ මචං එඩිට් කරන්න 1000ක් තියාගෙන මේ තව වීඩියෝ කරන. මේක දැන් වැටෙයි 2030 ඒක 2030 වැටෙයි. අවුලන්නේ. කපල් වීඩියෝ. මේ කපල් මේවා වීඩියෝ එකට දාන්න බෑ යාළුවෝ. ට්‍රයි අවුට් කරනවා. මේවා කපනවා ඇත්ත කතාවම මේ උන්ගේ GoPro එකෙන් අපි මේ මගේ උඹලා ටේප් කරගනින්, උඹලා ටේප් කරගනින් අපි එඩිට් කරද්දි මේවා කපනවා. උඹ ටේප් කරගනින්. බලන්න අජිනමොටෝ පාට. ඒ වගේ තමයි බඩ. මං කොල්ලෝ ටික නාලා ඉවරලා යන්න හදන්නේ. දුදුලංග මහත්මයා බයිසිකලේ මොකෝ කේස් එක? පොදු හොරන් බැලලා. සමහර යන්න යන්න හදන්නේ. පොදු ඇස් දෙක කුඩු ගාලා වගේ. නංගි නංගි ආ අයියේ කොහොමද තත්ත්වය? නාන්න හොඳයි හොඳයිද? සුපිරිනේ දැක්කනේ හොඳයි. හොඳයි නේ? ඇත්තටම හොඳයි. ටිකට් එක අපි 300 තමයි අදත් අන්තිමට යන්නේ. අදත් අන්තිමට යන්නේ අපි. කවුරුත් නෑ සේරම ගිහිල්ලා. අස් කරා අස් කරා. ඔක්කොම පූල් එක වහලා සුපිරි මේකේ. දැනුත් අපි එනකොට නේ සේරම සුපිරියට අස් කරනවා. අස් කරලා හෝදලා. ඒ කියන්නේ මේ කට්ටිය එන්න බය නැතුව මේ 250ට පාඩු නෑ. පාඩු නෑ. ෆිල්ටර්ස් දාලා අයින් කරනවා. ආයෙ සෙන ගොඩක් වැඩි වුණත් අවුලක් නෑ, පූල් එක ලොකු හන්ද ඉඩ තියෙනවා. ඉඩ තියෙනවා. වතුර අර සීතලත් නෑ ගොඩක් අර. උල්පත් වතුරෙන් කිව්වට මේක මාතර යන්නත් ඕන. ඔව් මම මාතර යන මේ පැත්තෙන් අල්ලපන් මාව කළුමට පේන්නේ නෑ. හෝන් එක හෝන් එක වැඩ නේ. ආ හරි. මේ පැත්ත බලපන් අර පැත්ත මේ පැත්ත මුට මොලේ නෑ. මේ දැන් මාතර යන්න ඕන දැන් වෙලාව ඇවිල්ලා 5:01. මේ දැන් මම ඉතින් 6ටවත් මෙහෙන් පිටත් වෙන්න ඕන. 8වත් ගෙදරට ගෙදර ඉන්න. ජය වේවා බුදු සරණයි.